Available colours ටික පෙන්නන්නයි ආවේ. ඔන්න තියෙනවා. පොඩි වෙනසක් තියෙන්නේ. එක වගේ කලර්ස් දෙකක් තියෙනවා. ඊට පස්සේ පර්පල් කලර්ස් එක තියෙනවා. තව පර්පල්ස් එකත් එක්ක බ්ලූ මික්ස් වෙච්ච එක තියෙනවා. ඊට පස්සේ මේ කලර් එක තියෙනවා. ඊට පස්සේ යෙලෝ කලර් එක තියෙනවා. ඊට පස්සේ පින්ක් කලර් එකක් තියෙනවා ෂේඩින් වෙච්ච එකක්. ඊට පස්සේ ග්‍රීන් කලර් එකත් එක්ක රෙඩ් කලර් ෂේඩ් වෙච්ච එකක් තියෙනවා. ඔන්න මේ කලර්ස් ටික තමා දැනට ඉතුරු වෙලා තියෙන්නේ. ගොඩක් කලර්ස් ඉවරයි. ආයෙ ලස්සන කලර්ස් ටිකක් ගේන්නම්. මේ ටික මේ කලර්ස් වලින් ඕන අය ඉන්නවා නම් WhatsApp එකට මැසේජ් එකක් දාන්න..